දෙස් විදෙස් තත්ත්ව සහතික ලත් ශ්‍රී ලාංකීය මඩ පොහොර සන්නාමය Sasrika Lanka Rhizosara bio super phosphate. Sasrika Lanka සරුපසක විප්ලවය. විශේෂයෙන්ම මේ සැරේ අපි දේශීය මඩ පොහොර වලට ගියේ. රටින් ගෙනෙන කාබනික පොහොර වලට වඩා මේ රයිසෝසාර කියන මේ පොහොර හොඳ හැටියට අපිට පේනවා. අපේ ගොවියෝ 41ක් වගේ තමයි මේ සැරේ මේ වැඩසටහනට යොමු වුණේ. නමුත් දැනටමත් අපෙන් මේ ලබන කන්නට ගොවියෝ විශාල ප්‍රමාණයක් මේ පොහොර ඇනවුම ඉල්ලලා තියෙනවා. අපි කොහොමත් අපි බලාපොරොත්තු වෙනවා ලබන කන්නේ මේ තත්ත්වයට යන්න ඉතාමත් හොඳ වැඩසටහනක් මේ රයිසෝසාර කියන්නේ කියලා මම කියනවා. විශේෂයෙන්ම ගිය සැරේත් මම රයිසෝසාර පාවිච්චි කරා. ගිය කන්නේත් ඊට පස්සේ ගිය කන්නේ මට හොඳ අත්දැකීමක් ආවා මේ රයිසෝසාර පොහොර වලින් මූලකේශ පද්ධතිය හොඳට වර්ධනය වුණා. අපි හිතනවට වඩා ඊට පස්සේ අපි දාන කාබනික පොහොර ටිකක් ප්‍රමාණයත් එක්ක උරා ගැනීමේ ශක්තිය මම හිතන විදිහට වැඩි වෙලා තියෙනවා. ඒකම පැල ප්‍රමාණය ගහණය වැඩි වුණා. ගහේ මේ කඳ ප්‍රමාණයත් වැඩි වෙලා තියෙනවා. ඒ හින්දා මම හිතනවා මේ සැරේ අනිවාර්යයෙන්ම අපිට මේ ආදායම් ප්‍රමාණය වැඩි වෙන තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඒකේ උදා වෙයි කියන බලාපොරොත්තු තියෙනවා. රට සුවපත්.